Good evening, everyone. So today I'm going to discuss about Azure physical infrastructure. So that's the main topic, right? So before moving to these sessions, as the previous sessions, I want to point out some special things, right? So first one is, in these sessions, I'll use Sinhala language. So why I'm saying that, the lot of students asked to doing this session in the Sinhala language. So that's why I decided to doing these sessions in the Sinhala language. And guys, other thing is, ekedi Sinhala use karanna anith hetuwa tamai apita me knowledge ekata English වලින් ඕන තරම් access තියෙනවා but සිංහල language එකෙන් අපිට මේ knowledge එක හොයාගන්න ටිකක් අමාරුයි. So that's why I decided to conduct this session in the Sinhala. Yeah. The second point is, දෙවැනි point එක තමයි මේ session එකේදී ඔයාලට හැකියාව තියෙනවා මේ session එකට participate කරලා participant කෙනෙක් වෙලා you have chance to win LinkedIn premium vouchers. For six months. Previously, I said you have chance to win 1 year LinkedIn premium voucher, but then wallet win karana hakiyawa thiyenne 6 month vouchers, right? Eka anith point eka mega task kipayak thiyenawa kalin ape sessions walata join wicha kenek nam me gena podi idea ekak athi. Yeah. ඔයාට පුළුවන් මේ session එක යන අතරතුරේදී මේ session එකේ ඔයාට කැමති තැනකින් ඔයාට freedom එක දෙනවා you have to freedom you can take the some snapshots I mean screenshots and you can share those screenshots in the LinkedIn within the session feedbacks ඔයාට මේ session එකේ ගෙන feedback එකක් LinkedIn එකේ write කරන්න පුළුවන් මේ session එකේ screenshots කීපයක් use කරලා ඉතින් ඒ විදිහට වා session එකගෙන feedback එකක් ලියනකොට ඕනම දෙයක් කියන්න පුළුවන් session එකේ හොඳ නරක anything වාඩි ලියන්න පුළුවන් ඒ වගේම ඒ විදිහට වා session එකගෙන LinkedIn එකේ ලියනකොට මතක ඇතුවම #nisalgunawardana #mlsa #microsoftlearn කියන hashtag තුන use කරන්න ඕනේ ඒ වගේම මේ තියෙන මගේ LinkedIn username එක මාව follow කරන්න ඒ වගේම #nisalgunawardana කියන hashtag එක ගිහිල්ලා ඒ හැෂ්ටැග් එකත් ෆලෝ කරලා තියාගන්න. මොකද ඔයාට ඉස්සරහට ගොඩක් අප්ඩේට්ස් හම්බෙන්න යන්නේ LinkedIn එක through, right? Yeah. ඔය ටික තමයි බේසික් ටාස්ක් ටික. මේකෙන මම ඔයාලට WhatsApp එකට පොඩි මැසේජ් එකක් ෆෝවර්ඩ් කරනවා ඔයාලට මේක කරන්න තියෙන ටාස්ක් ගැන. Yeah, I'll share that, right? මම ඉස්සරහට session එකෙන් පස්සේ වගේ ඒ ටාස්ක් ගැන මැසේජ් එක WhatsApp group එකට share කරන්න. WhatsApp group එකට join වෙලා නැති කෙනෙක් ඉන්නව නම් WhatsApp group එකට join වෙන්න right yeah right right before moving to the session let's see who am I right session එකට යන්න කලින් බලමුකෝ කවුද මම කියලා right I am Nisalgunawardana I am a intern software engineer at virtual system and also I am a Microsoft Learn student ambassador and was one student leader as well and guys I am a third year software engineering student at SLIIT right so that is the brief introduction about me right guys so just start the today session right guys get start with azure right so azure ek apita weda patan ganna kalin before moving to the azure we need to azure account and also we need to azure subscription apita azure subscription ekak ona wenawa e wage ma azure account ekak ona wenawa right guys special ma de thamai microsoft ekken offer karanawa students lada free subscription credits right right eka api ganne kohomada right eka ganne kohomada kiyala api balamu man oyalata eka ganna link ekak share karanawa man chat ekata danna e wage ma man whatsapp group ekata me link ekak share karanna oyalata me link ekak through gehilla sign up vela azure free credits ganna holowa right yeah so I'll share the link in the chat and also I'll share this link your WhatsApp group right yeah
ඔයාලට පුළුවන් මේ ලිංක් එක යස් කරලා මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න, මෙන්න මේ පේජ් එකට එන්න. රයිට්. ආෆ්ටර් දැට් ඔයාලට පුළුවන් මෙතනින් සයින් ඉන් වෙන්න. ඔයාලට account එකක් Microsoft work work or school mail එකක් use කරලා මෙතනින් join වෙන්න. ඔයාලට පුළුවන් Azure free credits ඩොලර් 100ක් ගන්න. රයිට්. මේ free ඩොලර් 100ක credits කියන්නේ ඔයාලට Azure එකෙන් ලොකු දෙයක් try කරන්න, ඉගෙන ගන්න, use කරන්න පුළුවන්. රයිට්. ඔයාලට පුළුවන් මේක මේ සයිට් එකට ගිහිල්ලා සයින් අප් වෙලා ගන්න. මතකයතු ඔමාගේ යුනිවර්සිටි මේල්ස් යූස් කරන්න. මොකද ඔයා ස්ටුඩන්ට් කෙනෙක් කියලා ප්‍රූව් කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට මේ ප්‍රී ක්‍රෙඩිට්ස් ගන්න හැකියාව තියෙන්නේ. රයිට්. ඔයා මතකයතුම ඔයාගේ යුනිවර්සිටි මේල් එක යූස් කරන්න මේ සයිට් එකට සයින් අප් වෙන්න. මේ සයිට් එකට ඔයා සයින් අප් වෙනවා කියන්නේ ඔයා ඇත්තටම Azure portal එකට සයින් අප් වෙනවා. මේ ලින්ක් එක through ඔයාලට හැකියාව තියෙනවා. එතකොට Azure ප්‍රී ක්‍රෙඩිට්ස් ඩොලර් 100ක් ලබා ගන්න. රයිට්. හරි. So, right. Guys, දැන් අපි කතාව පටන් ගමු. අද අපේ මාතෘකාව වෙන්නේ today our topic is the Azure physical infrastructure, right? So guys, what is the Azure physical infrastructure? The physical infrastructure for Azure starts with data centers, right? Azure physical infrastructure එකේ කතන්දරය මේ story එක පටන් ගන්නෙ data centers වලින්. Right. මේ story එක අපි කතා කරගෙන ඉස්සරහට යනකොට අපිට data centers, regions, availability zones, region pairs මෙන්න මේ වගේ වචන ගොඩක් තියෙනවා. මේ දේවල් ගැන අපිට කතා කරන්න වෙනවා. Right. අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ දේවල් ටික ගැන. Right. ඔයා Azure එක වැඩ පටන් ගන්න කලින් මේ basic knowledge එක ඔයාට අනිවාර්යයෙන්ම ඕන වෙනවා. Azure එක වැඩ පටන් ගන්න. Right. ඒක වෙන්නේ කොහොමද, කොතනද ඕන වෙන්නේ, කොතනද මේ දේවල් ඇප්ලයි කරන්න ඕන වෙන්නේ කියලා මම මේ session එකේ කතා කරන්න සූදානම්. රයිට්. ඒ වගේම guys, ඔයා තවමත් Azure එක sign up වෙලා නැත්තම් මම දුන්නු link එක use කරලා Azure එක join වෙන්න, Azure එකට sign up වෙන්න. අපි session එකේදී මේ දේවල් කරන ගමන්ම කතා කරමු ඉස්සරහට. රයිට්. යා. රයිට්. Let's see what is the data center. මොකද්ද මේ data center එකක් කියන්නේ. රයිට්. අපි දන්නවා අපිට ඉන්ටර්නෙට් එක ත්‍රූ මොනවාම හරි සර්විස් එකක් ලැබෙනවා නම් not only Azure any services අපිට මොනවාම හරි සර්විස් එකක් ලැබෙනවා නම් ඉන්ටර්නෙට් එක ත්‍රූ අපිට ඒක ලැබෙන්නේ මේ data center එකක් ත්‍රූ. ඒ කියන්නේ data center එකක් හරහා තමයි මේක අපිට ලැබෙන්නේ. ඒ කියන්නේ මේ හැම දෙයක්ම host වෙලා තියෙන්නේ data center එක. right. Azure එහෙම නැත්නම් Microsoft මේ වෙනකොට data centers බරගාන ලොකු ගානක් build කරලා තියන් ඉන්නවා මේ Azure network එක වෙනුවෙන්ම. right. එතකොට අපි මේ විදිය data center එකක් තියාගෙන ඉන්නකොට මේ විදිය data center එකක් manage කරනකොට අපිට data center එකටම specific වෙච්ච cooling system එකක් අවශ්‍ය වෙනවා. මොකද data center එකක් කියන්නේ 24 hours දවස් 365ම run වෙන තැනක්. එතනදී අපිට ලොකු cooling power එකක් ඕන වෙනවා. we need to big cooling powers, right? And also we need to power sources, right? අපිට ලොකු power එකක් ඕන වෙනවා මේ coolings වලට, ඒ වගේම මේ data centers වලට, මේ දේවල් වලට අපිට power එක ඕන වෙනවා. ඒ වගේම we need to networking things, right? අපිට networking කියන එක මෙතනදී අවශ්‍ය වෙනවා. right. දැන් basically ඔයාලට idea එකක් තියෙනවා what is the data center and data center එකට අපිට මොනවද ඕනේ වෙන්නේ කියන එක ගැන. right. මෙන්න මෙතන මම දාලා තියෙනවා පුංචි ඉමේජ් එකක්. රයිට්. මේක ටිකක් ඉන්ටරෙස්ටිං ඉමේජ් එකක්. මම හිතනවා මේ ගැන ඔයාලට සමහරවිට අයිඩියා එකක් ඇති. සාමාන්‍ය ටෙක් ගැන ලොකුවට හොයන බලන කෙනෙක් නම් මේ ගැන දැනගෙන ඉන්න ඕනේ. රයිට්. Microsoft මම මතක විදිහට 2019 දී වගේ එයාලා රිසර්ච් එකක් පටන් ගන්නවා අන්ඩර් වෝටර් මුහුදයට data centers build කරන්න. එතකොට මේක රිසර්ච් එකක් විදිහට පටන් ගත්තら මේ වෙනකොට මම දන්න විදිහට data centers කිහිපයක්ම අnder water තියෙනවා. ඉතින් මේ වගේ cooling news උත් මේක ඇතුලේ තියෙනවා. ලස්සන කතන්දර ගොඩක් තියෙනවා. මේක ගැන චුට්ටක් හොයන්න. right. මේ ඉන්ඩස්ට්‍රි එකට එනකොට මේ දේවල් ගැන කතා කරනකොට මේවා ගැන ඔයාලට ඉන්ටරෙස්ටින් එකක් ඇති වෙන මේ වගේ stories උත් තියෙනවා. ඒව ගැන චුට්ටක් හොයන්න. right. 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 ඊළඟට අපි move වෙමු. region එකක් කියන්නේ මොකද්ද කියලා. first අපි කිව්වා
first we talk about the data centers. Just we talk about the region. What is the region? So region එකක් කියන්නේ group of the data centers. Data centers වල group එක. Data centers කිහිපයක් එකතු වෙලා තමයි region එකක් හැදෙන්නේ. Right? Region එකක් හැදෙන්නේ data centers කිහිපයක එකතුවකින්. හරි. දැන් අපි දන්නවා what is the data center and just we know what is the region. Right? සාමාන්‍යයෙන් අපි Azure එකේ මොකක්ම හරි සර්විස් එකක් හදන්න යනකොට අපි මොකක් හරි සර්විස් එකක් බිල්ඩ් කරන්න යනකොට we need to know what regions මොකද්ද අපිට ඕන වෙන්නේ region එක මොකද්ද අපිට වැඩියෙන්ම suitable වෙන region එක කියලා right මේක අපි බලනකොට අපිට කියන්නේ අපේ region එකක් select කරනකොට අපිට consider කරන්න ඕන වෙන කාරණා කීපයක් තියෙනවා right just දැන් ඔයාලා දන්නවා data set එකක් කියන්නේ මොකද්ද region එකක් කියන්නේ මොකද්ද කියලා ඒ වගේම region එකක් අපි මොකක් හරි service එකක් build කරන්න යනකොට අපිට Azure එකේදී region එකක් select කරන්න වෙනවා right ඒකෙදි අපිට ඕමනා වෙනවා සලකන්න සමහර කාරණා කීපයක් ටික right first එක තමයි මේ region එකේ location එක මේ region එකේ අපි දැන් මේ කතා කරන්නේ physical places කියන්නේ එතකොට අපිට සලකන්න වෙනවා මේකේ මේ region එකේ මේ data centers කිහිපේ එකතුව තියෙන group එකේ මේ region එකේ location එක කොතනද කියන එක right location එක ගැන අය අපි තීරණය කරන්න ඕනේ right අපි හිතනවා මෙහෙම US කියන්නේ හොඳ country එකක් හොඳ security එකක් තියෙන තැනක් ඒකෝලොන්ගේ location එක අපේ service එක host කරොත් හොඳයි but එතන වෙනම කතාවක් තියෙනවා මේ data centers වල physical security එක හා සමානවම ලැබෙනවා ඒ වගේම මේක වලට එන්න තියෙන natural ප්‍රශ්න ඒ දේවල් වෙන්න පුළුවන් ඒවා ඉස්සරහට මම කතා කරනවා ඊගෙන හැබැයි මේ region එක අපි select කරන්න යනකොට location එක අපිට වැදගත් වෙන්නේ අපි අපේ service එක host කරන්න යන්නේ මොන region එකේද ඒ කියන්නේ උදාහරණයක් විදිහට හිතන්න මම app එකක් launch කරන්න යනවා Azure through Azure එකේ host කරලා ශ්‍රී ලංකාවට right ඒ වෙලාවේදී මම choose කරොත් එහම US කියන එක ඒක වැරදි මොකද reason එක අපි දන්නවා ලංකාවයි US අතරයි ලොකු දුරක් තියෙනවා මේ දුරත් එක මේ distance එකත් එක data transfer වෙන එකේ latency එකක් තියෙනවා මේකේ පොඩි delay එකක් තියෙනවා මේ delay එක අතර තමයි මේ location එක කතන්දරේ තියෙන්නේ කියන්නේ අපි ඩිසයිඩ් කරන්න ඕනේ අපේ ලොකේෂන් එක. ඒ කියන්නේ අපේ ඇක්චුවල් ලොකේෂන් එකට ළඟම තැන. හැබැයි අපි අපේ ඇක්චුවල් ලොකේෂන් එකට ළඟම තැනක් විතරක් ඩිසයිඩ් කරලා බෑ. මේකෙදී අපි තව කන්සිඩර් කරන්න ඕන කාරණයක් තමයි we need to consider service availability. ඒ කියන්නේ හැම ප්‍රොඩක්ට් එකම Azure එකේ තියෙන හැම ප්‍රොඩක්ට් එකම හැම region එකටම available වෙන්නේ නැහැ. අපි ඩිසයිඩ් කරන්න ඕනේ අපේ අපිට අවශ්‍ය ප්‍රොඩක්ට්ස් මොනවද ඒ ප්‍රොඩක්ට් එක අවේලබල් තියෙන ළඟම රීජන් එක මොකද්ද කියලා රයිට් ඕක තමයි සාමාන්‍යයෙන් අපි රීජන් එකක් ඩිසයිඩ් කරන්න යනකොට අපි බලන්න ඕනේ බේසික්ම දේවල් ටික තව තව දේවල් තියෙනවා ඒවා ඉස්සරහට මීට අපිට ඉගෙන ගන්න පුළුවන් රයිට් රයිට් මම තව ඔයාලට අමතර සයිට්ස් කීපයක් සජෙස්ට් කරන්නම් Azure එක වැඩ කරන්න යනකොට රයිට් යා Azure data centers ගැන අපි කතා කරන්නේ. එතකොට Azure එකේ තියෙන data centers මේ වගේ details බලා ගන්න ඕනට මේ site එක use කරන්න පුළුවන් Microsoft data centers කියන site එක. Right. මේ links ටික මම ඔයාලට after the session ඔයාලගේ WhatsApp group එකට share කරන්නම්. ඔයාලගේ WhatsApp group එකට. එතනින් ඔයාලට මේ links ටික ගන්න පුළුවන්. මෙතන මේක එක calling site එකක් ටිකක් වැඩ ගැලි ටිකක් තියෙනවා. මේක ඔයාලට පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන්. ඒ වගේම අපි කතා කරා Azure එකේ data transfer වෙන එකේ speed එකගෙන ඒ කියන්නේ අපිට match වෙන region එක select කරන්නේ කොහොමද කියන එක ගැන. ඒ ගැන consider කරනකොට මේ Azure speed test කියන site එක ඔයාලට use කරන්න පුළුවන්. අපේ location එකට ළඟම data centers ඒ වගේම average latency එක අඩුම data center එක මොකක්ද? ඒ කියන්නේ අපේ අඩුම region එක මොකක්ද කියන එක අපිට decide කරගන්න මේ site එක අපිට use කරන්න පුළුවන්. දැනට මට මේ chart එකේ පේන විදිහෙන් නම් මට suitable වෙනම data centers කිහිපයක් අපිට මේ උඩම තියෙන තුන වගේ suitable කියලා කියන්න පුළුවන්. ලොකු latency එකක් නැහැ but අපි
හොඳම ඩට සෙන්ට එක සිලට් කරන්න න මින් හොඳම රීජන් එක අපි සිලට් කරන්න ඕනේ ඇන්ඩ ෝල්සෝ අපි මේ ස්පීඩ් එක විතරම කන්සිඩ කල්ල බැහැ අපි එතනදී අපිට අවශ්‍යන ප්‍රඩක්් මේ රීජන්නකට ඇවේලබල්ද කියන එකක් චුට්ටක් චෙක් කරගන්න ඕනේ ඒකට අපට ප්‍රඩක්් ඇවේල බිලිටි ප්‍රඩක්් ක් ඇවලබල් බයි රීජන් කියන මෙන මේ සයිට් එකත් යස් කරන්න පුළුවන් ජෙස්ට මෙන මේ වගේ වචන් එකක් සිම්පල් ටයිප් කල් වාඩ මේක ලිින්ක්ස් හවාගන්න පුළුවන් එහෙම හවාගන්න බැරිනම් බැරිුණත් ඒගෙන ොරිවෙන්න එපා අයිශයාද ලිින්ක් පොයෝ වත්සත් ගරප් යි මං මේ ලිින්ක් එක වගේ වත්සත් ගරප එකට ශයා කරන්න යයි දැන් අපි දන්නවා ඇෂ් ඇෂෝවලදි ඩේට බේස එකක් කියන්න මොකක්ද වගේම රීජන් එකක් කියන්න මොකක්ද කියලා රයි ඒවගේම හිය යුකැන්සි සම් ස්පේෂල් තිංස් රයිට් ස්පේෂල් ගවර්මන්ට රීජන්ස් අපිට ස්පේෂල් ගවර්මන්ට රීජන්ස් බලාගන්න පුළුවන් මෙම ඇෂුවකෙන්ම තියෙන ඒ ගවර්මන්සකට විතරක් වෙන් වෙච්ච වෙනම රීජන්ස් ඒ අපිට පර්සනල් යස් කරන්න බෑ ඒ ගවර්මන්ට එකට වෙන් වෙච්චේම ඒවගේම ස්පේෂල් පාර්ට්නර් රීජන්ස් උත් තියෙනවා උදාහනකෙදර චයින වගේ වලදී මයිකසොප්ට එක චයිනවලට මේ සර්විස් එක හොස්ට කරනවා සර්විස් එක ලබා දෙනව හැබැයි එක ඩේට හැන්ලින් මේන්ටේනස් වගේ ඩේට හැන්ලින් වගේ දේවල් සොරි මේන්ටනස් මේ ඩේට හැන්ලින් වගේ දේවල් මයිකරසොප් එක පැත්තෙන් සිද්ධ වෙන නැහැ ඔක්කොම චයින ගවර්මන්ට එක පැත්තෙන් සිද්ධ වෙන්නේ කියන පාට්න වෙලා යන සර්විස් එකක් විදිහට රයිට් ඔය වගේ ස්පේෂල් දේවලු අපිට විශේෂම වැදගත්තන්න රිචන ගෙන කතා කන්නකොට අපි රීචන් එකක් තෝරගන්නේ කොහොමද කියන එක ඒගෙන වාට දැම් බේසි කයිඩිය එක එන්න ඇති ඊළඟට අපි කතා කරමු ඇවේලබිලිටි සෝන් ඇවේලිබිලි සෝනයක් කියන මොකක්ද ඇවේලිබිලිටි සෝන් ඩිසයින් පෝටෙක්ට ෆ්‍රෝම් ඩේට සෙන්ට පේලියස් ඇවේලබිලිටි සෝන් කියන එක ඩිසයින්් කල්ලා තියෙන්නේ ඔයාලගේ ඉගෙන අපි මොකරි සවිසක කොස්ට් කරන එකේදී ඩේට සෙන්ට එක වෙන ෆේලිය එක ඩේට සෙන්ට එක එන ෆේලිය එකක් නවත්ත ගන්න ඉගැන මෙන මෙහෙම කතාවක් කොතනදි තියෙන්නේ ඇවලබිලි කියන එක මීන එක අපි දන්නවන ජස්ට ඇවේලබල් වෙන්වි රෙක්වස් දැට් සර්විස් ඇවේලබල් අපි සර්විස්සක මොක්ක රික්වස් කරනවන එක ඇවේලබල් වෙන්න ඕන එක තමයි මේන්ලි ඇවේලබල් කියන එක තේරුම වෙන්න රයි් එතකොට මේ ඇවේලබිලිටි සෝන්ස් කියන පැසිලිට එක දීලා තියෙන්නේ අපි හිතමු අපි දැන් ඉන්නවා මෙන්න මේ ඩේට මේ රීජන් එක මෙන මේ ඩේට සෙන්ටර්ස් ටිකේ මෙන මේ ඩේට සෙන්ටර්ස් එකතු වෙලා හැදර තියෙන මෙන මේ ඇවේලබිලි සෝන් එක මේක සතු යම් රීජන්ස් ප්‍රමාණයක් අපිතම රීජන් එකක් කියලා එක රීජන එකක් එක ඩේට සෙන්ට එකක් කියලා ජස්ට ෆොර එක්සම්පල් රයි් මෙන්න මේ සර්විස් එක අපි යෝස් කර කර ඉන්නකොට මේ එකන මෙන්න මේ ඩෙඩ සෙන්ට එකේ අපි හිතමු පව ඩවුන් එකක් වෙනවා පව ඩවුන් එකක් වෙනවා පව ඩවුන් එකක් වෙනවා නැත්තං කූලින් ප්‍රශ්නයක් ඇවිල්ල මොකක්ම හරි රීසන් එකක් නිසා මේ ඩේට සෙන්ට එක පුලි ඩැමේජ් වෙනවා මේ ඩේට සෙන්ට එක දැන් ඩවුන් එතකොට අපි අපේ සර්විස් එකත් සම්පූර්ණයම ඩවුන් වෙනවා මේ විදිහට ඩවුන් නොවෙන්න මයිකරෝසොෆ්ට් ඇෂුව එකෙන් වාරණ දීලා තියෙන ෆැසිලිටේ එකක් තමයි මේ ඇවේලබිලිටි සෝන්ස් කියලා කියන්නේ. ඒ කියන්නේ අපේ සර්විල්ස් එක ජස්ට් මේ විදිහ ඇවේලබිලිටි සෝන්ස් කිහිපයක් එක්ක කනෙක්ට් වෙලායි තියෙන්නේ. මේ එක සෝන් එකක් ඩවුන් වුණා කියලා අපේ සර්විස් එක ඩවුන් වෙන්නේ නැහැ. හැමතිස්සෙම අනිත් ඇවේලබිලිටි සෝන්ස් එකක් එක අපේ සර්විස් එක අප් එකේ තියෙනවා මේක එකම රීජන් එක අපිට බලාගන්න පුළුවන් වෙන හොඳ ෆීචර් එකක් රයිට් ඒ වගේම ඇවලබිලිටි සෝන්ස් වල සර්විස් ටයිප්ස් දෙකක් තියෙනවා පළවෙනි එක තමයි සෝනල් සර්විසස් කියන්නේ රයිට් මේ සෝනල් සර්විසස් කියන එකේදී අපිට ඩිසයිඩ් කරන්න පුළුවන් ඇවලබිලිටි සෝන්ස් එක අපි චූස් කරන ඇවලබිලිටි සෝන් එක මොකක්ද සෝන්ස් කීයක් අපි ඇවලබිලිටි සෝන්ස් කීයක් තෝරනවාද ජස්ට් ඇෂුව එකේ තියෙන ආකිටෙක්චර් ගන්නව අපිට ඇවලබිලිටි සෝන්ස් තුනක් විතර තියෙනවා සමහර වෙලාවට ඊට වැඩි ගාණක් තියෙන්නත් පුළුවන් රයිට් නෝමලි තුනක් අතර වගේ මේ ඇවලබිලිටි සෝන්ස් කන්ටැක්ට් එක තියෙනවා රයිට් එතකොට සෝනල් සර්විසස් එක ගැන මම කතා කර කර හිටියේ සෝනල් සර්විස් එකේදී we have to freedom choose the availability zones and දෙවැනි එක zone redundant කියන එක
මෙන මේ සර්විස් එකේදී අපිට ෆ්‍රීඩම් එක නැහැ ඇවලබිලිටි සෝන් එක චස් කරන්න. හැබැයි ඇෂුව එකෙන් ජස්ට් ඔටෝමටිකලිම ඇවලබිලි සෝන්ස් හදාගෙන ඇවලබිලි සෝන් එක අපේ ඩේටවල කොපීස් තියාගන්නවා. රයිට්? ඔන්න ඕක තමයි මේ සර්විසස් දෙකේදී අපිට බලාගන්න පුළුවන් වෙන වෙනස්කම් දෙක. රයිට්? ජස්ට් අපි මූව් වෙමු ඇෂෝ පෝර්ටල් එකට. හරි, මම දැන් මේ ඇවිල්ලා ඉන්නේ ඇෂෝ පෝර්ටල් එකට. මේ තියෙන මගේ ඇෂෝ පෝර්ටල් එක. යා, මම දැන් මෙතන හදපු රිසෝස් තරම මොකුත් නැහැ. ගයිස්, ඔයාලට මම අර කලින් දුන්න ප්‍රී ලින්ක් එක ත්‍රෝ ගිහිල්ලා ඔයාගේ account එකක් හදාගෙන පෝර්ටල් එකට sign up වෙලා ඔයාගේ ප්‍රී ක්‍රෙඩිට්ස් ටික අරගෙන ඔයා එන්නේ මෙන්න මෙතනට. රයිට්? අපි දැන් මෙතනදී කතා කරා මෙන්න මේ විදිහේ දේවල් කීපයක් ගැන, availability zone ගැන, regions ගැන, data centers ගැන. රයිට්? මේවා අපිට Azure එකේදී apply කරන්න වෙන්නේ කොයි තැන් වලටද කියලා අපි චුට්ටක් බලමු. රයිට්? රයිට්, රයිට්. මම move වෙනවා Azure portal එකට. රයිට්, අපි නිකන් මෙතනදී resource group එකක්, resource එකක් හදලා බලමු. රයිට්? I just create resource. රයිට්? හරි, මම මෙතනදී create කරන්නම් මුලින්ම virtual machine එකක්. right? create virtual machine resource එකක් මම create කරන්න යන්නේ. right? right. මේ විදිහට මම create කරන්න ආවට පස්සේ දැන් අපි කතා කරපු දේවල් අපිට කොතනටද වැදගත් වෙන්නේ? right? first අපි කතා කරා subscription ගැන, ඒ වගේම resource groups. මේ resource groups කියන්නේ අපිට මේ resources වලට එක එක විදිහ resource groups හදා ගන්න පුළුවන්. ඒ විදිහට අපිට groups කරගන්න තියෙන්නේ. මම මේ දේවල් ගැන අපි ඊළඟ session එකේදී කතා කරමු. හරි. yeah. right. මෙතන just අපිට name එක type කරන්න පුළුවන්. මෙතනදී අපෙන් අහනවා අපිට ඕනේ අපිට මේ service එක, මේ resource එක build කරන්න ඕනේ region එක මොකද්ද කියලා. right. මේ විදිහ region එකක් අපි select කරනකොට අපි consider කරන්න ඕනේ මොකද්ද? අංක එක location එක. location එක කියන්නේ අපිට ළඟම තැන නැත්තා. ළඟම තැනම වෙන්න ඕනේ නැහැ. දුරකින් ගත්තාම මේකේ දුර වැඩි වෙන්නත් පුළුවන්. හැබැයි අපිට data latency එක, data delay එක අඩුම තැන අපි select කරගන්න ඕනේ. right? මේකෙදී දැන් මම ඔයාලට මෙන්න මෙතන Azure speed test කියලා site එකක් suggest කරා. just මේ දැන් කලින් තිබ්බ data නෙමෙයි මෙතන තියෙන්නේ. ඒක නිසා මේකේ තියෙන data මත පදනම්ව වෙලා resource එක තෝරන්න යන්නත් එපා. just ඔයාලා අනිත් අයගේ අත්දැකීම්, ඒ කියන්නේ තව Azure use කරන අය ඉන්න, එයාලගෙන් අහලා ඔයාලට පුළුවන් මේ ගැන විස්තර පොඩක් හොයලා බලලා මේ region එකක් select කරගන්න. right? ඒ විදිහට මෙතනදී දැන් according to this site මං දාන්නම්කෝ. right? මෙතනින් මම region එක select කරනවා. right? right. මුලින්ම අපිට තියෙන US region ටික. යා, මම මෙතන ජස්ට් නිකන් රීජන් එකක් දා ගන්නම්. රයිට්, මම මෙතනදී නිකන් ජස්ට් මොකක් හරි රීජන් එකක් දා ගන්නම්කෝ. කැනඩා සෙන්ට්‍රල් තියෙනවා, ඉන්දියන් සෙන්ට්‍රල් එක කොහෙද තියෙන්නේ? රයිට්, යා, පැසිෆික්, ඕස්ට්‍රේලියා, කොරියා, සවුත් ඉන්දියා, කැනඩා. රයිට්? මේ වගේ ගොඩක් තියෙනවා. ආරයිට්, මම හිතන්නේ ජපාන් එක, ජපාන් ඊස්ට් එක පොඩ්ඩක් හොඳට අපේ පැත්තට සපෝට් කියලා තිබ්බනේ. රයිට්? බලමු ජපාන් ඊස්ට් එක තියෙනවද කියලා මෙතන. රයිට්? රයිට්? මම රීජන් එක විදියට ඒක සිලෙක්ට් කරා. ජස්ට් මම නිකන් මේ මුකුත් හිතලා නෙමෙයි, නිකන් මෙන්න මේකෙදී අපිට ලැබුණු රිසල්ට් එක ගැන හිතලා. රයිට්? හැබැයි අපි රීජන් එකක් කන්සිඩර් කරනකොට මේ දේවල් විතරක් කන්සිඩර් කරලා බෑ. we need to consider about the availability of the services. ඒ කියන්නේ අපිට ඕන රිසෝස් එකේ availability එක ගැන අපිට කන්සිඩර් කරන්න වෙනවා මේ රීජන් එකේදී. right? just මේක විතරක් නෙමෙයි, product availability ගැන හිතන්න වෙනවා. ඒ ගැන අපිට විස්තර බලන්න පුළුවන් මෙන්න මේ product by region, product available by region කියන site එක through. right? yeah. ඊට පස්සේ අපි availability option එකක් ගැන කතා කරා. we talk about the availability option. no? right? so here අපිට පුළුවන් availability option එක select කරන්න. right? මෙතනදී අපි availability zone එක select කරනවා. ඒ වගේම මෙන්න මෙතනින් අපිට පුළුවන් availability zone
එකක්ද දෙකක්ද තුනක්ද මේ විදිහට ඩිසයිඩ් කරන්න. මොස්ට් ප්‍රොබබ්ලි ඇවිලිබිලිටි සෝන්ස් 3 තියෙන්නේ. සමහර වෙලාවට අපිට මේක වැඩි වෙලා හම්බෙන්නත් පුළුවන් ඉස්සරහට, රයිට්? ඔන්න ඔය විදිහට තමයි අපි අද ඉගෙන ගත්තු මේ availability zones, regions, Microsoft එකේ Microsoft Azure වලදී අපිට apply කරන්න වෙන්නේ. ඒ වගේම අපි මෙතනදී කතා කරා මේ availability zones ගැන කතා කරනකොට service types කීපයක් ගැන, right? service types ගැන අපි කතා කරානේ. එතකොට අපිට ඒක apply කරන්න වෙන්නේ මෙන්න මෙතනදී. දැන් මෙතන තියෙන availability zones, right? අපිට මේකේ availability zones අපිට මෙතනදී apply කරන්න වෙන්නේ මේ zonal services. හැබැයි අපි මොකක් හරි SQL part එක SQL නැත්නම් එහෙම නැත්නම් storage things දේවල් use කරනවා නම් අපිට පුළුවන් zone redundancy කියන එක apply කරන්න, right? Azure portal එකට කතාව ඔච්චරයි. හරි, අපි just move වෙමු අපව presentation එකත් එක්ක, right? ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ regional pairs කියන එක. regional pair, right? මොකද්ද මේ regional pair එකක් කියලා කියන්නේ? අපි දන්නවා Azure regions, regions ගැන අපි කතා කරා. මේ Azure regions කීපයක් තියෙනවා, කීපයක් මේ ගොඩක් තියෙනවා. එතකොට මේ Azure regions වල availability zones හැදිලා තියෙනවා regions ඇතුලේ, right? ඒක අපි අපි කිව්වා ඒක හැදිලා තියෙන්නේ මොකටද? Azure availability zones හැදිලා තියෙන්නේ මොකටද? අපේ service එකේ availability එක පවත්වාගෙන යන්න. හරි. Azure regional pairs. මෙන්න මේක තියෙන්නේ availability එක continue කරන්න වගේ දෙයකට තමයි. හරි. මේකෙදි වෙන්නේ සාමාන්‍යයෙන් අපි එක රීජන් එක එක ඇෂුව රීජන් එක අපි හදන සර්විස් එකක් හැම තිස්සෙම තවත් රීජන් එකක් එක්ක තවත් රීජන් එක ඇවෙලබිලිටි සෝන් එකක් එක්ක පෙයා වෙලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේක බේසිකලි මේකේ අයිඩියා එක මෙන්න මේක. අපි හිතමු ඇෂුව එක රීජන් එකක් තියෙනවා. ජස්ට් මේ රීජන් එකේ මේ ඩේටා සෙන්ටර්ස් ටික හැදිලා තියෙන්නේ මොකක් නැචරල් ඉෆෙක්ට් එකක්. අපි හිතමු ගිනි කන්දක් තියෙන පොට් එක තමයි මේක තියෙන්නේ. මේක හැදිලා තියෙන්නේ ඒ වගේ තැනක, රයිට්? මේකට මොකක් කරේ නැචරල් ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. හැබැයි මේ ඩැමේජ් එකක් වුණ අවස්ථාවක හෝ මේ රීජන් එකේ අප්ඩේට් එකක් යන අවස්ථාවක අපේ සර්විසස් කිසිම ඩවුන් වීමකින් තොරව තියාගන්න තමයි මේ කන්සෙප්ට් එක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මේ රීජන් එක හැම තිස්සෙම තවත් රීජන් එකක් එක පෙයා වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේකේ කොපි එකක් තව කෙනෙක් ගාව තියෙනවා. මේ රීජන් එකම ඩවුන් වුණා, ඒකටත් සොලියුෂන් එකක් තව දැනක තියලා තියෙනවා, රයිට්? ඕක තමයි බේසික් අයිඩියා එක Azure regional pairs ගැන, රයිට්? එතකොට දැන් අපි Azure portal එකේදී අපිට chance එක තිබ්බා availability zone එක select කරන්න, ඒ වගේම region එක select කරන්න. එතකොට අපිට chance එකක් තියෙනවද Azure regional pair එක select කරන්න? නැහැ. මේක Azure එකෙන් default හැදිලා තියෙන දෙයක්. ඒක automatically වෙන දෙයක්. Sorry. Just අපිට chance එකක් නැහැ මේක choose කරන්න. මේක Azure එකෙන් default හැදිලා තියෙන concept එකක් ඇතුලේ හැදිලා තියෙන automatically වෙන දෙයක්. හරි. Right. දැන් ඔයාලට idea එකක් තියෙනවා basicම Azure physical infrastructure එක ගැන. අපි දැන් කතා කරා data centers ගැන, regions ගැන කතා කරා, availability zones ගැන කතා කරා, ඒ වගේම regional pairs ගැන කතා කරා, right? guys ඒ වගේම මම ඔයාලත් එක්ක තව share කරගත්තා ද Azure free account එකක් create කරන්නේ කොහොමද, free account එකක් ගන්න link එකක්, මේ දේවල් හරහා ඔයාලට Azure තව try කරලා බලන්න පුළුවන්. Yeah, this is the end of the my session. So thank you everyone. හැමෝටම ගොඩක් thank you. ස්තුති මගේ session එකට join වුණාට. ඒ වගේම පුංචි time එකක් දෙන්න.
මට ලොහ ටයිම් එකක් නැහැද පුංචි ටයිම් එකක් දෙන්නම් ඔයාලට මොනවාමාර ඉෂුව එකක් තියෙනවනම් ජස්ට් චැට් එකට දාන්න මොනවහරි ක්වෙස්චන් එකක් තියෙනවනම් මං ඒවලට ටග්ගල ටග්ගල ආන්සර්ස් කරන්නම් ඒ වගේම මොනවහරි ඉෂුව එකක් තියෙනවනම් WhatsApp එකේ ගෲප් එකට මෙසේජ් එකක් දාන්න ඒ දේවල් ගැන අපි WhatsApp එකේ කතා කරමු ඉස්සරහට මං තව රිසෝසස් ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා ඒ වගේම තවාලට ඔපචුනිටිස් ෂෙයා කරනවා ඒක නිසා WhatsApp ගෲප් එකෙන් ලීව් වෙන්න එපා මේ කමියුනිටි එකත් එක්ක දිගටම ඉන්න තවත් ඉස්සරහට ඇෂුවර් සෙෂන්ස් කීපයක් මම කතා කරනවා ඒ වගේම මගේ ප්‍රීවියස් සෙෂන් එක පළවෙනි සෙෂන් එක ඇෂුවර් ෆන්ඩමෙන්ටල්ස් ක්ලවුඩ් කන්සෙප්ට් ගැන කරපු සෙෂන් එකේ රෙකෝඩින්ග්ස් තියෙනවා නිසල් ගුණවර්ධන YouTube channel එකේ YouTube page එකේ සර්ච් කරන්න ඒකේ ප්ලේලිස්ට් එකෙන් බලන්න පුළුවන් එහෙමත් නැත්නම් මගේ පරණ සෙෂන්ස් ඔක්කොම රෙකෝඩින් නෝට්ස් කරලා තියෙනවා මම nisalgunawardhana.com මගේ පර්සනල් සයිට් එකේ පෝර්ට්ෆෝලියෝ එකේ එතනට ගිහිල්ලා මීඩියාස් වලට ගිහිල්ලා එතන දුවාට මගේ පාලන සෙෂන්ස් වල ඒ වගේ මේ සෙෂන් එකේ රෙකෝඩින්ග්ස් එතන අවේලබල් වෙනවා ඒ දේවල් බලන්න පුළුවන් යා මොනවාරි ක්වෙස්චන්ස් තියෙනවා නම් චැට් එකට දාන්න අපි ඒ ගැන කතා කරමු.